සන්තෝෂ වෙනවා මගේ මිත්‍ර මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමාගේ අමාත්‍යාංශය යටතේ වචන කීපයක් කතා කරන්න. මොකද එතුමා දක්ෂයි, මගේ එතුමාත් එක්ක වැඩ කරලා තියෙනවා, එතුමා මාත් එක්ක වැඩ කරලා තියෙනවා, අපි බොහොම මිත්‍රයි. එතුමා බොහොම දක්ෂ කෙනෙක්. එතුමා තමයි මේ රටේ ජනාධිපතිතුමාව ඉදිරියට ගේන නොමිනේෂන් ගන්න වැඩ කරපු පළවෙනිම එක කියලා. මෙයා තමයි ඇත්තම මෙතුමා වගේ කළ යුතු. මොකද එතුමා තමයි සම්පූර්ණ මේ කාර්ය කරේ. ඉතින් ඒ නිසා ඒ විතරක් නෙවෙයි, මම හිතන්නේ මේ ආණ්ඩුව පස්සේ තමුණාසාදී ඉඳගෙන ඉන්නේ එතුමාලා ගත්ත ඒ උත්සාහය නිසා. ඒකේ මම කොටස් කාලේ ඒ කාලේ හිටියේ. නමුත් එතුමා ඒ කාර්යය හරියට කරා. ඉතින් මම ඔබතුමාට කතා කරන්නේ විශේෂම ප්‍රායෝගික කෙනෙක් හැටියට. මට මේ මම ප්‍රායෝගික කෙනෙක් හැටියට වැඩ කරන්නේ විශේෂයෙන්ම මම පළමුවෙන්ම කියන්න ඕන පොහොර සම්බන්ධව. මේ පොහොර විශාල ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මම අපේ විකර්මාන්ත ඇමතුමාට මේ ගැන කියලා තියෙනවා. මොකද පොහොර අද හම් වෙන ප්‍රමාණය ඉතාම මදි. ඒ වගේම මේ පොහොර ප්‍රමිතියෙන් බාලයි. ප්‍රමිතියෙන් බාලයි කියලා හැම ගොවියෙක්ම කියනවා. මම ඊයේ ගියා අපේ ගමේ ගොවියෝ කීප දෙනෙක් හම් වෙන්නේ වෙලෙටම ගියා. එතකොට එයා කියන්නේ අපිට හම් වෙන පොහොර ප්‍රමාණය ඉතාම මදි. අඩු ප්‍රමාණයක් 150ක් අඩුවම් වෙන්නේ පොහොර වර්ග තුනම. ඒ වගේම අපිට මේට වැඩිය හොඳයි, මේට වැඩිය හොඳයි මිල වැඩි හරි මිල වැඩි හරි අපිට ඒ දවසවල ප්‍රතිදාම ඒ දුන්නත් අපි ඒ මිල වැඩි කර ගන්න සූදානම්. මේ 50ක් අඩු
පැලෙන්න බව ගැළවාසාලේ අලි බග සෙන්න මාතු මාස එනකොට මේ මේ තියෙන මේ තියෙන්නේ වෙනවා දැන් කඩු වෙන නිල අල 200ක් ඒ කෘතිම අල වග නැහැ වග මේ ගමන අල වගල නැහැ ඒක මේ දෙක කොවිඩ් බලස් තින්ගේ නා නිසා එන ආට දෙලියේ මිනිසුන්ට අන්න බලන්න අනවරි මරන අන්න ඒ මිල තොත් ඒ මිල අන්න දරන තේ ඉරි ඒ යනෝනි ඔය බීජ ගන්න කතා කරනකොට බීජ ගොවිල් තිනවා දැන් කලි ගත්තොත් බීජවල පහක් එනවා ඒ පහේ බීජ ගොවිලක් මම වටනා දැන් බලන්න නෝරේලියේ සීතගේ මං ගියා ජීජේ පහ බීජ බීජ ගොවිපල ඒ පරිදි දුන ඒ යන්නේ පිරි ලංකාවේ පිරිරට හරි ගිහින් පෙන්නන්න ලොකු මේකත් අමුනාස ගන්න මොකද බීජ කියන එකට ඇතුල් වෙන්න දෙන්නේ නැහැ ඇතුල් වෙන්න දෙන්නේ කකුල් දෙකත් හොදට තමයි ඇතුල් ගන්නෙ ඒ සාමාන්‍ය දෙන්නේ නැහැ නෝ මේකේ එළි වෙන මුළු දවස පුරාම මේ මේ වට සපාරි දුනෝ ඒ සපාරි දුනන වෙන පාරක් කපා ගන්න මං කියන්නේ වෙන පාරක් තියෙනවනේ මේ මේ ෆාම් එක මැද්දේ මෑන ඕනේ ඉතින් අනිත් එක තමයි මම ධර්මනාසර කියන්න ඕනේ අපේ ඇමතුමා මයිදන ගිය මාසේ 25 වෙනිදා දුවේ එතුමා ගියා මේ නුවරඑළිය පැත්තේ මම ටීවී එකේ දැක්කා මම ටීවී එකේ දැක්කා එතුමා ගිහිල්ලා ලීක්ස් වල ගාන අනනවා ඒ කිව්වා ලීක්ස් ඒ වෙලාවේ රුපියල් 20ක් එතුමා එතුමාගේ නිරුකරණයෙන් කතා කරනවා කොළඹට කතා කරලා අහනවා ඔය කීයද බීක් කාගේ නම කියලා එවෙලෙන්නේ කිය. එයා කිව්වා ඒ 120ක් හරි ඒ වගේ ගාන කියනවා. එතකොට ලීක්ස් ඒ කීයද රුපියල් 20ක්. එතකොට මේ 120යි 130යි. අනිත් එක දැන් දැන් ඇවිල්ලා එතුමා ගිහිල්ලා ඇවිල්ලා මම දැන් මාසයක් විතර යනවා. අදත් ඒ දෙයම සිද්ධ වෙනවා. අදත් මම දැන් උදේ බැලුවා. උදේ මම ඉන්නේ ඉස්සර මම බල්ලා ගියාවේ. අදත් රුපියල් 20 රුපියල් 15යි රුපියල් 20යි ගෝවා රුපියල් 20යි 25යි. ඉතින් මම හිතන්නේ ඔතුමා ගියේ ඒ කරත්ත ප්‍රතිඵලයක් නැහැ කියන එකයි මට වෙන්නේ. මොකද තමුනාසගේ නායකතුමා තමුනාස ජනාධිපති ධුරේ පත් කරපු අපේ අතිගරු ජනාධිපතිතුමත් ආරම්භයේදී කියන්නේ මේ මම දැක්කා ඊයේ ටීවී එකේ මම දැක්ක රූපවාහිනියේ ආදී රූප මේ ආරම්භයේ කියලා එළියේ ඉන්න මොඩ කරන්න ඕනේ නම්බර දාලා තියෙනවා ටෙලිෆෝන් නම්බර එතුමා ටෙලිෆෝන් කෝල් එකක් ගන්න ටෙලිෆෝන් කෝල් එකක් අරගෙන කතා කරනවා ටෙලිෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ එතුමා කියනවා මේ අපි දැන් ඇවිල්ලා මෙතන ගන්න නමුත් ටෙලිෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ අනේ ඒවා තමයි මිනිත්තු දෙක කාලා උනාසට කියනවා විශේෂයෙන්ම මේ වගේ හොඳට බලන්න මොකද මේ හුඟක් මේ මේ වගේ හරියට අපි කරොත් ප්‍රවාහනේ විශේෂයෙන්ම අනුරුමාන මහත්තයා කිව්වා ප්‍රවාහනේ ඒ ප්‍රවාහනේ මෙතන 15ක් විතර අපත යනවා දැන් මේ මේවා මේ එකපාරට කරන්න පුළුවන් ඒවා නෙවෙයි ඔබතුමාගේ නමුත් ඒක ක්‍රමක්‍රමයෙන් කළ යුතුයි දැන් මම හිතනවා මම ඉඳලා දැක්කා ජනාධිපතිතුමා ටී මේ මේ කණ්ඩායම ඇඳවලා අහනවා ඇයි කෝච්චියෙන් ගේන්න බැරි කියලා දුන්නේ ඒක ඉතින් හොඳ වටිනා දෙයක් දුන්නේ ගේන්න පුළුවන් නම් ඇත්තටම ඔය නාස්තිය හුඟක් අඩු වෙනවා ඉතින් ඒක නිසා මම හිතන්නේ ඒක එකපාරට කරන්න අමාරුයි නමුත් ඔබ ඔබලතුමාට කොහොම හරි කරලා මේකත් කලකිරිලා ගන්න කියලා මම ඉල්ලා සිටිනවා ඒකම ප්‍රවාහනය ගැන තමුනාසර දැන් මතක කරා ඊළඟ එක තමයි අපි විශේෂයෙන්ම තරුණ පරම්පරාව මේ ගෝවිතැනට නැත්තම් කෘෂි නිෂ්පාදනයට අපි යොමු කළ යුතුයි දැන් අපි තරුණාසලා දෙනවා ලක්ෂයකට රැකියා දැන් රැකියා දෙන්නේ කොහෙද කොළඹ ඒ රැකියා දුන්නම වේකන්සියක් එනවා පූල් එකේ ඉන්නවා ඉතින් වේකන්සියක් ආව ගමන් යනවා ඉතින් ඒක වැඩි නරකද ඇත්තටම මේ තරුණ පරපුර මේ කෘෂි කර්මාන්තයට එකව කරනවා කොච්චර හොඳද මොකද කෘෂි කර්මාන්තයේ අලුත් දේශීය කර්මාන්තය නම් වාලීමට තරුණ ජවය යෝදා ගැනීම ඉතාමත්ම හොඳයි
ඒ තරුණ පරපුරට අවශ්‍ය තාක්ෂණික දැනුම වැඩිදියුණු කිරීම හා මූල්‍ය ආධාර ලබා දීම මගින් රට තුල තරුණ ශක්තිය පුෂ්කරමාන්තයට ආකර්ෂණය කර ගැනීමකින් රට තුල උසස් ගුණාත්මක යුතු නිෂ්පාදනය කිරීමට හැකිය. ඉතින් මේකත් මම දන්නාසර කියන ජීවන තත්ත්වය උසස් කරන්න පුළුවන්. ඒ වගේම පිටරට යවන්න පුළුවන් විදේශ විනිමයත් අපිට හොයාගන්න පුළුවන්. ඉතින් මම ඒ නිසා අපේ ගෞරව ඇමතුමාට කියන ඇමතුමා ඇමතිවරු හතර දෙනෙක් රාජ්‍ය ඇමතිවරු හිටියත් කාලය අවසන් කරලා මහින්දානන්ද වැඩකාරය මහින්දානන්ද ඔය හතර පහම ගෙන් හොඳ වැඩක් ගනී මම ඉදිරියට ඇතුමාට ලබන ගමන අපි මේ ආයතනයේදී ඔබතුමාට හොඳ මිටරිය හොඳ සේවයක් කරන්න රටට පුළුවන්කම ලැබේවායි කියලා මම ප්‍රාර්ථනා කරමින් යනවා. පොමණ සුදිකර මහින්දානන්ද දීවා විවේකයේ සඳහා පස්වර 1 දක්වා සභාවේ කටයුතු තාවකාලිකව ඇතිවෙයි.